ආදරණීය අම්මේ, ආදරණීය තාත්තේ, දරුවන් වෙනුවෙන් ඔබ දහඩිය වැගිරුවා. ජීවිතයේ සෑම දුකක්ම නිහඬවම උසුලාගෙන සිටියා. දරුවන් අසනීප වූ දවසක ඔබේ හදවතත් රිදුණා. රෑ පුරා නිදි නොගෙන දරුවන්ගේ නළල ස්පර්ශ කළා. ඒ ආදරේ තරම්ම වටිනා තවත් තෑග්ගක් දෙන්න. දරුවන්ගේ ජීවිත සුරකින්න ජලය බොන්න කියා දෙන්න. පාට පාට බීම අස්සේ රස තිබුණත් සත්‍ය නැහැ. මොහොතක සතුටක් දීලා හෙමින් හෙමින් ලෙඩ ගෙන එයි. එහෙම නෙමෙයි ජලය නිහඬවම අප රකිනා අම්මගේ ආදරේ වගේ පිරිසිදුකම සෙනෙහසක් දෙනවා. පාසල් යන උදෑසනේ වතුර බෝතලයක් අතට දෙද්දී ඔබ දෙන්නේ ජලය විතරක් නෙමෙයි, දරුවන්ගේ ජීවිතේ ආරක්ෂාවයි. ඒ නිසා අම්මේ තාත්තේ, දරුවන්ට ලස්සන හෙටක් දෙන්න නම් කෘත්‍රිම බීම අඩු කරලා හොඳම පානය ජලය යන්න දරුවන්ට උගන්වන්න.